ඔයාලා මේ එකතු වෙලා ඉන්න 2022 අවුරුද්දේ IT පාර්ට්නර් channel එක තුලින් එන පළවෙනි වීඩියෝ එකත් එක්ක. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ අපේ කම්පියුටර් එකට අවශ්‍ය කරන ගොඩක් ලස්සන high quality මෙන්න මේ වගේ wallpapers කොහොමද ලේසියෙන්ම download කරන්න කියලා. ඉතින් ඔයා මේ වගේ වීඩියෝස් බලන්න කැමති කෙනෙක් නම් අනිවාර්යෙන් මේ වීඩියෝ එකේ පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඒක click කරාට පස්සේ notification bell icon එකත් all කරගත්තොත් ඔයාලට පුළුවන් අපි මේ වගේ දාන වීඩියෝස් හැම එකම මගේ අරගන්න නැතුව ගෙන්න ගන්න. ඉතින් එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. හරි ඉතින් මුලින්ම ඔයාලා කරන්න ඕන ඔයාගේ කම්පියුටර් එකේ තියෙන browser එකක් open කරගන්න. ඉතින් browser එකක් open කරගෙන ඔයාලා ඒක search කරන්න pixels කියලා. එහෙම සර්ච් කරාට පස්සේ ඔයාලට මෙන්න මෙතන උඩින්ම බලා ගන්න පුළුවන් pixels කියලා තියෙනවා. ඉතින් ඔයාලා මේක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වෙබ්සයිට් එක බලා ගන්න පුළුවන්. ඉතින් දැන් ඔයාලට අවශ්‍ය කරන wallpaper ඔයාලා මෙතනින් තෝරගන්න ඕනේ. ඉතින් ඔයාලට පුළුවන් මෙතන තියෙන search bar එක පාවිච්චි කරලා අපිට අවශ්‍ය කරන wallpaper එක ලේසියෙන්ම හොයාගන්න. ඉතින් මම මෙතනදී මට අවශ්‍ය වෙන්නේ natural wallpaper එකක් නිසා මම මෙතනදී natural කියලා type කරනවා. ඊට පස්සේ ඔයාලා මෙතන තියෙන මෙන්න මේ search icon එක click කරලා ලේසියෙන්ම wallpaper එකක් හොයාගන්න පුළුවන්. ඉතින් දැන් ඔයාලා මෙතන බලා ගන්න පුළුවන් වෙනවා මේ wallpapers අපේ කම්පියුටර් එකේ monitor එකට හරියන්නේ නැති size වලිනුත් තියෙනවා. ඉතින් ඒකට ඔයාලා කරන්න ඕනේ මෙන්න මෙතන උඩ තියෙන orientation කියන එකට යන්න. ඒකට ගිහිල්ලා මෙන්න මෙතන තියෙන horizontal හරි square හරි ඔයාගේ monitor එකේ size එකට අදාළ එකක් select කරන්න. ඉතින් මම මෙතනදී මගේ monitor එකට අදාළ size එක වෙන horizontal කියන එක select කරනවා. ඉතින් ඒක select කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් ඒ size එකට අවශ්‍ය කරන wallpapers තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් දැන් ඔයාලා කරන්න ඕනේ මෙතනින් ඔයාට අවශ්‍ය කරන wallpaper එකක් තෝරගන්න. හරි ඉතින් ඔයාට ඕන කරන wallpaper එක තෝරගත්තට පස්සේ ඔයා කරන්න ඕනේ ඔයාගේ mouse cursor එක ඒ wallpaper එක උඩට අරගෙන යන්න. ඊට පස්සේ ඔයාලා මෙතන බලා ගන්න පුළුවන් වෙන download button එකක්. ඔයාලා ඒක click කරන්න. ඒක click කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් ඔයා download කරපු wallpaper එක download වෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ message එක close කරලා ඔයාලා අවශ්‍ය නම් මේකත් close කරන්න. ඉතින් මම මෙතනදී මේක minimize කරනවා. ඊට පස්සේ ඔයාගේ download folder එකට යන්න. ඉතින් download folder එකේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයා download කරපු wallpaper එක. ඉතින් මම මෙතනදී මම download කරපු wallpaper එක open කරගන්නවා. ඉතින් මෙන්න මේක තමයි මම download කරපු wallpaper එක. ඉතින් දැන් මම මගේ desktop එකට මෙන්න මේක add කරගන්නවා. ඉතින් ඒකට ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙන dot තුන උඩ click කරන්න. ඒක click කරලා මෙන්න මෙතන තියෙන set as කියන එක යටතේ තියෙන set as background කියන එක click කරන්න. ඊට පස්සේ ඔයාලට ලේසියෙන් මෙන්න මේක ඔයාගේ background එකට add කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට කැමති ඕනම wallpaper එකක් ගොඩක් ලස්සන high quality wallpapers මේ හරහා ඔයාලට ලේසියෙන්ම download කරන්න පුළුවන්. ඉතින් ඔයාගේ යාළුවෙක්ටත් මේ එක වැදගත් වෙයි කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම යාළුවෙක්ටත් බලන්න share කරන්න. ඒ වගේම වීඩියෝ එක හොඳයි නම් like එකක් දාලා මේ වගේ වීඩියෝස් දිගටම බලන්න කැමති කට්ටියට පුළුවන් අපේ channel එක subscribe කරලා දිගටම එකතු වෙන්න. ඉතින් ඒ වගේම ඔයාලට ගැටලු මොන හරි ආව නම් අනිවාර්යෙන් ඒවත් පල්ලෙහා තියෙන comment section එකෙන් comment කරන්න. ඒ වගේම වීඩියෝ ගැන ඔයාලගේ අදහසුත් comment කරන්න යන්න අමතක කරන්න එපා. ඉතින් අද වීඩියෝ එක ඉවරයි. ඔයාලා හැමෝටම thank you වීඩියෝ එක බලුවට.